සුබ දවසක් කියලා පිළිගන්නවා. ඕගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්නේ MN Deadline YouTube channel එකෙන් කියන තවත් අලුත් වීඩියෝ එකකට. අද මම ඕගොල්ලන්ට මේ වීඩියෝ එකෙන් ගෙනාවේ headset unboxing වීඩියෝ එකක්. අපි එන වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. වීඩියෝ එකට යන්න කලින් ඕගොල්ලෝ අපේ channel එකට අලුත් කෙනෙක් නම් පහලින් තියෙන රතු පාට subscribe button එක බලලා අපිත් එක්ක එකතු වෙන්න. අපි එනම් වීඩියෝ එකට යමු. හරි යාළුවනේ, මම මේක දරාස් එකෙන් ඕඩර් කරපු එකක්. ඔයාලන්ට දැන් මේක බලා ගන්න පුළුවන්. මේ විදිහට සේෆ්ටි විදිහට තමයි මේ වගේ බබල් පැකට් එකක දාලා තියෙන්නේ. හරි, අපි එහෙනම් මේක වැඩි කතා නැතුව එළියට අරගෙන බලමු. හරි යාළුවනේ, දැන් ඕඩර් බොක්ස් එක මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතන පොඩ්ඩක් තැයිලා තියෙනවා. හැබැයි ඇතුලේ මොනවා එහෙම ප්‍රශ්නයක් වෙලා නැහැ. ඔයාලට මෙහෙම තමයි බලා ගන්න ලැබෙන්නේ. ඉස්සර හෙඩ්සෙට් එකේ ෆොටෝ එකක් තියෙනවා. පල්ලෙහා මෙයාගේ ඩීටේල්ස් වගේක් දාලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. මේක කොච්චර දුරකට එහෙම පාවිච්චි කරන්න පුළුවන්ද, බ්ලූටූත් එක වැඩ කරනවද කියලා බලලා එතන පල්ලෙහා එහෙම දාලා තියෙනවා. මේ පැත්තේ ඩීටේල්ස් වගේක් තියෙනවා. ඒක නම් හරියට පැහැදිලි නෑ. ඒකේතර නිකන් මියුසික් එකක් තියෙනවා, අහන්න පුළුවන්. අර මයික් එහෙම වැඩ කරනවා කියලා තමයි දාලා තියෙන්නේ. ඔයාලන්ට මේ පැත්තේ බලා ගන්න පුළුවන් ටැබ්ලට්, කම්පියුටර්, ඒ වගේම MP3 ෆෝන් වගේ දේවල්ට එහෙම යූස් කරන්න පුළුවන් කියලා තියෙනවා. ඒකට පල්ලෙහින් for talking, for gaming, for multimedia වගේ කියලා තියෙනවා. ඊට පස්සේ කලර්ස් වගේ තියෙනවා, red, blue, green, grey, white, black වගේ ඒවා එහෙම තියෙනවා. අපි එනම් පිටිපස්ස පැත්ත බලමු. පිටිපස්සේ තියෙන version එක build in 5.0 වගේ තියෙනවා. මේක use කරන්න බ්ලූටූත් එක use කරන්න පුළුවන් දුර මීටර් 10ක් කියලා තියෙනවා. මේක using time එක පැය 20-24 වගේ ඒවා තියෙනවා. මේ charging time එක නම් 4 hours කියලා තියෙනවා. හරි, අපි එහෙනම් මේක box එකෙන් headset එක එළියට අරන් බලමු. දකින්නදී පෙට්ටියෙන් එළියට ගන්නකොට නවල තමයි තිබ්බේක නවන්න පුළුවන්. ඕන විදිහට දිගාරින්න පුළුවන්. එතන තියෙනවා on off කියන බටන් එක. ඊට පස්සේ තියෙනවා වොලියුම් එක වැඩි කරන බටන් එක සහ ස්කිප් කරන බටන්. ඊට පස්සේ කෝල් ආන්සර් කරන එක සහ ස්ටොප් ප්ලේ කරන එක. ඊට පස්සේ තියෙනවා වොලියුම් එක අඩු කරන සහ ස්කිප් කරන එක. ඊට පස්සේ මෝඩ් එක චේන්ජ් කරන එක තියෙනවා. ඊට පස්සේ SD කාඩ් එක නැත්නම් මෙමරි කාඩ් දාන එක තියෙනවා. ඒකට පල්ලෙහින් තියෙනවා AUX කේබල් එක ගාන එක. ඒකටත් පල්ලෙහින් තියෙනවා charging කරන තැන. වගේම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේක ඔයගොල්ලන්ගේ
සයිස් එක ඔයගලන්ට ඕන ප්‍රමාණයකට මේක දික් කරලා මේ විදිහට හදාගන්න පුළුවන්. හරි දැන් ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන T8 කියලා ගහලා made in China කියලා ගහලා තියෙනවා. මේ පැත්තේ ඒ විදිහටම T8 කියලා ගහලා made in China කියලා ගහලා තියෙනවා. හැබැයි මේකට AUX කේබල් එකක් සහ මේ චාර්ජර් එකක් ලැබුණ නැහැ. මට මගේ ගානක් තිබ්බ හැබැයි AUX කේබල් එකක් සහ මේකට යූස් කරන්න මම චිප් එකකුත් ගත්තා. දැන් ෆෝන් එකකුත් ගන්නවා මේක බ්ලූටූත් කනෙක්ට් කරන්න. හරි අපි එහෙනම් මුලින්ම බ්ලූටූත් කනෙක්ට් කරලා බලමු. මට අර මුලින්ම තියෙනවා on off switch කියන ඒ ස්විච් එක on කරන්න. හරි දැන් ඕගලන්ට බලා ගන්න පුළුවන් ඔන් කරාට පස්සේ පල්ලෙහින් රතු පාටයි නිල් පාටයි ලයිට් එකක් පත් වෙනවා. දැන් අපි එහෙනම් බ්ලූටූත් එක කනෙක්ට් කරන විදිය බලමු. නොටිෆිකේෂන් එක එතන පාත් කරලා පස්සේ උඩින්ම තියෙන බ්ලූටූත් කියන එක ඒක ක්ලික් කරන්න එක සැරයක්. ඊට ඔයගලන්ට පල්ලෙහින් මේ වගේ බලා ගන්න පුළුවන්. ඒක දැන් ඔයගලන්ගේ ළඟ තියෙන devices වල නම පෙන්නනවා. පල්ලෙහින් තියෙනවා T8 කියන එක. ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ පල්ලෙහින් මේ වගේ නොටිෆිකේෂන් එකක් ගේවි. එතන ඕකේ දෙන්න. දැන් ඔයගලන්ට උඩටම ගියාට පස්සේ බලා ගන්න පුළුවන් ඔයගලගේ device එක කනෙක්ට් වෙලා තියෙන්නේ 90 බැටරි charge එකත් එක්ක. හරි දැන් එතන පල්ලෙහින් තියෙන done කියන බටන් එක ඔබන්න. මම YouTube එකට ගිහිල්ලා music එකක් play කරලා පෙන්නන්න. මම දැන් මියුසික් එකක් ප්ලේ කරන්නේ මෙලෝඩිය channel එකකින්. ඒක මගේ channel එක. ඔයාලා subscribe කරලා නැත්නම් subscribe කරන්න. like කරන්න අනිත් කට්ටියට බලන්න share කරන්න. හරි දැන් ඔයාලන්ට තාටියකින් බලන්න පුළුවන් වෙයි මේකේ මියුසික් එකේ quality එක bass එක කොහමද කියලා. හරි දැන් මේක නම් මට වැඩි වෙලාවක් දාන්න වෙන්නේ නැහැ. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන බොත්තම ඔබ ගමන් ස්ටොප් වෙනවා. ඒ වගේම කෝල් එකක් එහෙම ආව නම් ආන්සර් කරන්න තියෙන ඒ බොත්තමෙම තමයි අර අපෝ ක්ලීම් මේ බොත්තම ඔබ ගමන්ම ප්ලේ වෙනවා. ඊපස්සේ දෙවෙනියට තියෙන බොත්තම ඔබ ගමන්ම ස්කිප් වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් ෆෝන් එක හතරවෙනියට තියෙන බොත්තම ඔබ ගම ආපස්සට ස්කිප් වෙන්නේ. හරි අපි කේබල් එකත් ගහලා බලමු කොහොමද යූස් කරන්න කියලා. ඒකට නම් charge එක ඕනේ නැහැ. මේක නම් සවුන්ඩ් එක අහන්න බැරි වෙනවා. මේ හැබැයි බ්ලූටූත් කනෙක්ට් කරලා අහන එකට වඩා කේබල් AUX කේබල් එක ගහලා ඇහුවනම් සවුන්ඩ් එක චුට්ටක් වැඩි. දැන් මගේ ගාව තියෙනවා 4GB මෙමරි කාඩ් එකක්. අපි එහෙනම් ඒක ගහලා බලමු යූස් කරන්න කොහොමද කියලා.
ඔයාලට පල්ලෙහෙන් බලා ගන්න පුළුවන් මෙයාගේ SD කාඩ් එක දාන තැනක් තියෙනවා. මේ ආකාරයට හරියට දාගන්න ඕනේ. ඔයගලන්ට මියුසික් එක එහෙම ඇහෙන්නේ නැති බ්ලූටූත් එක කනෙක්ට් කරලා ප්ලේ ස්ටොප් කරනවා වගේ ස්කිප් කරනවා වගේ ඔක්කොම මේ බ්ලූටූත් එකේ කරනවා වගේම තමයි මේකෙත් කරන්න තියෙන්නේ. හරි එහෙනම් මේක මොනවත් වෙලා තිබ්බ නැහැ. මම දරාසින් ඕඩර් කරපු එකක්. ප්‍රශ්නයක් එහෙම වෙලා තිබ්බ නැහැ. එතනින් වීඩියෝ එක අවසන්. ඔයාලා අපේ channel එක තාම subscribe කරලා නැත්නම් පහලින් තියෙන රතු පාට subscribe button එක ඔබලා මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like කරන්න, යාළුවන්ට බලන්න share කරන්න. එහෙනම් තවත් දවසකින් හමු වෙනකන් ඕගොල්ලන්ට සුබ දවසක්.